සුවසසිංහල ගොඩක් කාලෙන් අද කතා කරන්නේ වට කොහොමද මෙන්න මේ වගේ මාස්කින් ටූල් ඉෆෙක්ට් එක හදාගන්න කියලා. ඉතින් ඕගොල්ලෝ මේකට කිසිම දෙයක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මම ඕගොල්ලෝ මේකදී විනාඩි 5න් සරලව කොහොමද මේ ඉෆෙක්ට් එක ක්‍රියේට් කරගන්න කියලා ඔයාලට මේ වීඩියෝෙන් කියනවා. ඉතින් වීඩියෝ ගන්න channel subscribe කරලා like කරලා share කරලා comment කරලා ඉතින් ඔය තවත් බැරි කතා යතුව යමු අද එපිසෝඩ් එකට. හරි ඉතින් ඔයාලට මුලින්ම කරන් තියෙන පළ description area එකේ තියෙන link එක download කරන්න. ඉතින් මේ link එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් television effect එක. ඉතින් මේ link එක download කරගත්ත පස්සේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Adobe Premiere Pro open කරගන්න. ඉතින් අපි ඒක ටිකක් කරන්න ගිහිල්ලාම බලමු. හරි. ඉතින් ඔයගොල්ලෝ දැන් පේනවා මෙන්න මේ TV footage එකෙන් ඉතින් ඔයගොල්ලෝ මේකේ link එක පළ description එකෙන් download කරනකොට දැන් මම දැන්ටමත් ඔයගොල්ලෝ මේක download කරගෙන ඇති කියලා. හරි ඉතින් ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ effect controls and හැබැයි effect controls වලට ගන්න දින වාගේ clip එක select කරලා තමයි effect controls ගන්න තියෙන්නේ. ඊට පස්සේ select කරලා ඔයාලට මෙන්න දෙනවා opacity කියලා. ඉතින් මෙන්න මේ opacity කියන එක select කරලා මෙන්න මෙතන polygon එක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මාතර මේක මෙන්න මෙතන තියෙන inverted කියන එක click කරන්න. මෙන්න මේ වගේ click කරා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ පොඩි mask එකක් create කරලා දෙනවා. ඉතින් අපි මුලින්ම කරන් තියෙන්නේ මේ mask එක මෙන්න මේ වගේ මෙන්න මෙතෙන් point කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක ලොකු කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයා බඩදයක් මේ mask feather කියන එක නම් click කරන්න එපා. අර ඉතින් දැන් ඔයාලට බලන්න මම මෙන්න මේ mask එකේ opacity කෙනෙක් click කරාම මෙන්න මේ වගේ කරගන්න පුළුවන්. අපිට ඒක volume එක control එක කියලා කරගන්න පුළුවන්. ඔස් දැන් මම අපි කරන්න යන්නේ මෙන්න මේකේ expansion එක වැඩි කරන්න යන්නේ. ඔස් අපි මෙන්න මේ වගේ කරනකොට expansion එක වැඩි කරගත්තට පස්සේ මෙන්න මේක මෙන්න මේ hand එකෙන් මෙන්න මෙතනට drag and drop කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පොඩි හිඩස් වගේ තියෙනවා. ඉතින් ඔයාලට මේකට සම්බන්ධින් මේක තව ටිකක් ලොකු කරන්න. හරි දැන් ඔයාලට මෙන්න මේකේ ලස්සනට තමන්ගෙම කියලා ඉෆෙක්ට් එකෙන් හදාන්න පුළුවන්. ඉතින් මම මේක ගොඩක්ම හරි දැන් ඔයාලට කරන්න තියෙනවා වගේ main clip එක drag and drop කරන්න. හරි ඉතින් දැන් මෙන්න මෙතන මගේ main clip එක බලා ගන්න පුළුවන්. දැන් මම මේක නිකන් මෙන්න මෙහෙම අපේ sequence එක drag and drop කරනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ පොඩි ප්‍රශ්නයක් වෙන්න මේ දෙකම එක layer එකේ තියෙන. ඉතින් මම මේ layer එක එකකට එකක් පොඩ්ඩක් උඩ track එකකට දානවා. ඊට පස්සේ මම මේ දෙක මෙන්න මේ දෙක යටට drag and drop කරනවා මගේ main clip එක. හරි දැන් ඔයාලට පේන්නේ මේ effect එක ගොඩක් සාර්ථකයි. ඉතින් මගේ මෙහෙම තිබ්බට ඔයාගේ මේ effect එකේ මේක කොහොමද තියනවද කියලා පොඩ්ඩක් බලන්න. හැබැයි ඔයාගේ effect එකේ scale එක අඩු වැඩි කරගන්න ඕන නම් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ වගේ ඊලයින් කරලා auto නේ විදිහට තමන්ට ඕන විදිහට place කරගන්න පුළුවන්. හරි ඉතින් මේ වැඩේ තවත් තාස්තික් කරගන්න මම මෙන්න මේ වගේ TV clip එක select කරලා over press කරන් copy කරගන්නවා. ඉතින් දැන් ඔයාලට copy කරගෙන ඔයාලට කරන් තියෙන්නේ effect controls ගන්න. ගිහලා ඒකේ තියෙන මෙන්න mask 1 කියන එක delete කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා මේක delete කරලා පස්සේ සම්පූර්ණ නැතිලා ගියා මගේ effect එක. ඉතින් දැන් ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන opacity කියන එක පොඩ්ඩක් අඩු කරන්න. සාමාන්‍ය මේක තාත්තක පැත්තකට එන විදිහට ඔයාලට තියෙන එක අඩු කරන්න. හරි දැන් ඔයාලට මේක මෙන්න මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා දැන් ඔයාලා දන්නද කොහොමද Adobe Premiere Pro හරහා කොහොමද television effect එක create කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ තවත් අලුත් brand new episodes බලා ගන්න අපේ channel subscribe කරලා like කරලා share කරලා comment කරලා එකතු වෙන්න. ඉතින් තවත් වීඩියෝ කමෙන්ට් බලාපොරොත්තු වෙන්න. මම